धामिक प्रसाद यान श्रीलंका जातिक खंडम नियोजने कल सुपिरी वेग पंदु यवान्नेक नमु तमाट दिगिन दिगटम एतु आबादा इन पशु जातिक खंडम तुलिंग ओहुट साधारण अवस्थावक नोलबीम हेतुवेन जात्यांतर क्रिकेट पिटियंग ओहु मैतगदी इवत्तुना नमुत् ओहु जात्यांतर क्रिकेट पिटियंग इवत्तुवद वर्तमान श्रीलंका क्रिकेट क्रीडाव पिलिबंदव दडी अवदानें पशुवन बव पशुगे दिन कीपय तुल ओहु कल प्रकाशयन तुलिंग गम्य उना तवद ओहुगे फेसबुक गिनुमेद वर्तमान श्रीलंका क्रिकेट खंडायम पिलिबंदव नितरम पाहे तम अधास नोबियव इदिरिपात करन आकार्य दक्नट लबेनवा ए अणुव ओहु पलकल अलुत्म अधास वन्ने एंजेलो मेथ्यूस एत्तटम विश्राम गन्नवाद क्रीडक गेवसुम वलट हरि विसुदुमाक नेतुवुनत् ममनम हितान्ने क्रीडकयन्गेन एंजेलो वितरक्म विश्राम गिहिन नवतीवि कियला एत् ऐ तवमत् मे गेवसुम गटलुव विसदा गन्न बेरि वेला तियेन्ने මේ ගැන සමහර ක්‍රිකට් ප්‍රවීණයන් පවා අවධානය යොමු කරලා තියෙනවා බලන්න සමහර ක්‍රිකට් පරිපාලකවරුන් මාලි තිසර කුලයට සලකපු හැටි අනිත් ක්‍රීඩකයන්ටත් එහෙම වුණොත් අපිට ඕනේ මේ ක්‍රීඩාව අපේ අනාගත පරපුර වෙනුවෙන් ආරක්ෂා කරන්න කරුණා කරලා ඒක නැති කරලා දාන්නේ නැතුව මේ ක්‍රීඩාවෙන් අයින් වෙලා ඉන්න වර්තමාන සමස්ත ක්‍රිකට් පරිපාලනයටම ධම්මික ප්‍රසාද් දොස් කියු ආකාරයක් දැක ගැනීමට හැකියාව ලැබුණා ඕක බැරිනම් ළමයි ටිකකට දීලා යනවහලු පවු නොදී යනුවෙන්ද ධම්මික ප්‍රසාද් අදහස් දක්වා තිබුණේ දැඩි කනගාටුව මුසු කේන්තියෙන් තවද ඔහු පසුගිය දවසක ප්‍රකාශයක් නිකුත් කරමින් ක්‍රීඩා ලෝලීන්ම ක්‍රිකට් පරිපාලනයට සහ ක්‍රීඩකයන්ට එරිව පාරට බසින දින වැඩි ඈතක නොවුණු ඇති බවද ඔහු පවසා තිබුණා කෙසේ වෙතත් ඊයේ දිනේදී ඉන්දියා තරගාවලිය සඳහා නම් කර ඇති මූලික සංචිතයට අයත් ක්‍රීඩකයන් 30 දෙනාගෙන් ක්‍රීඩකයන් 29 දෙනෙකුම ඉන්දියා තරගාවලියට අදාළ සංචාරක කොන්ත්‍රාත් ගිවිසුම් සඳහා අස්සන් තබා ඇති බව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය පැවසුවා. නමුත් ඇන්ජලෝ මැතුස් ඔහුගේ පෞද්ගලික හේතුවක් මත නැවත දැනුම් දෙනතුරු ජාතික කණ්ඩායමේ රාජකාරී වලින් නිදහස් කරන ලෙසට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයෙන් ඉල්ලීමක් කිරීම හේතුවෙන් ඔහු එම කොන්ත්‍රාත් අස්සන් කර නොමැති බවද වාර්තා වුණා. පෑම් පෑ අලුත්ෙන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු ඉදිරියටත් දැන ගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව subscribe කර bell සලකුණ click කරන්න.